දුර පුතාලට සුබ සන්ධ්‍යාවක්. අපි අද පන්තිය පටන් ගන්න බලාපොරොත්තු වෙනවා. සුබ සන්ධ්‍යාවක්. ඔකේ සුබ සන්ධ්‍යාවක් දුර පුතාලට. අපි ගිය සතියේ අපි අන්තිමට ගිය සඳුදා ඉවර කරේ මේකේ මේ 31 වෙනි පාඩමේ මේ කොටස වෙනකන් අපි ඉවර කරා සඳුදා. අපි ඊළඟ කොටසට යන්න බලාපොරොත්තු වෙනවා. දුල පුතාලා මේ ගණන් ටික හදලා අනිවාර්යයෙන්ම එවන්න. එතකොට පූර්ණ සංඛ්‍යාවක් තවත් පූර්ණ සංඛ්‍යාවකින් බෙදීම කියන කොටස අපි අද කරන්න බලාපොරොත්තු වෙනවා. පූර්ණ සංඛ්‍යාවක් තවත් පූර්ණ සංඛ්‍යාවකින් බෙදීම කියන කොටස අපි කරන්න බලාපොරොත්තු වෙනවා. අපි එක බැලුවොත් එහෙම එතකොට අපි මේක කතා කරන්නේ එතකොට පූර්ණ සංඛ්‍යාවක් තවත් පූර්ණ සංඛ්‍යාවකින් බෙදීම කියන කොටස. වෙරළු ගෙඩි 10ක් අපි මේක පොඩ්ඩක් දුල පුතාලට පේන්න මම ලොක් කරන්න. අපි මේක බැලුවොත් එහෙම එතකොට පූර්ණ සංඛ්‍යාවක් තවත් පූර්ණ සංඛ්‍යාවකින් බෙදීම කියන කොටස අපි කතා කරේ. වෙරළු ගෙඩි 10ක් රසික හා සමීර යන මිතුරන් දෙදෙනා අතර සමසේ බෙදාගත් විට එක් අයෙකුට ලැබෙන වෙරළු ප්‍රමාණය රූපේ දැක්වෙනවා කියලා තියෙනවා. එතකොට මේ වගේ අවස්ථාවක් එතකොට වෙරළු ගෙඩි 10ක් තියෙනවා. වෙරළු ගෙඩි 10 කොහොමද මේ පුජ්‍යලය මේක පළවෙනි පුජ්‍යලයා මේ දෙවෙනි පුජ්‍යලය එතකොට මේකෙන් එකක් ගන්නවා මෙයාට දෙනවා. එතකොට ඊළඟට තව එකක් ගත්තා මෙයාට දෙනවා. එතකොට ඊළඟට එක ගත්තා මෙයාට දුන්නා. මේක ගත්තා මෙයාට දුන්නා. ආපහු මේක ගත්තා මෙයාට දුන්න. එහෙම පිළිවෙලට එහෙම දීගෙන ගියාම එතකොට අපි මේ කතා කරන්නේ ගිය සතියේ අපි මේ සඳහන් අතර ඉවර කරපු තැනින් කතා කරන්නේ අපි 3 6 පූර්ණ සංඛ්‍යාවක් තවත් පූර්ණ සංඛ්‍යාවකින් බෙදීම කියන කොටස. පූර්ණ සංඛ්‍යාවක් තවත් පූර්ණ සංඛ්‍යාවකින් බෙදීම කියන කොටස තමයි අපි මේ කතා කරන්නේ. එතකොට මේ වෙරළු ගෙඩි 10ක් එතකොට මිතුරන් දෙන්නෙක් අතර කොහොමද බෙදන්නේ කියන එක ගැන මෙතන තියෙන්නේ. එතකොට බෙදුවාම කීයක් ලැබෙනවද එක මිතුරෙකුට කියන එක තමයි මෙතන මේ කතා කරන්නේ. වෙරළු ගෙඩි 10ක් තියෙනවා. එතකොට අපි එක එතකොට මෙයාට එකක් දෙනවා. ඊළඟ එක මෙයාට දෙනවා. ආපහු මේක මෙයාට දෙනවා. මේක මෙයාට දෙනවා. මේක මෙයාට දෙනවා. මේක මෙයාට දෙනවා. මේක මෙයා ආපහු මේ පුජ්‍යලයට දෙනවා. මේක මේ පුජ්‍යලයට දෙනවා. මේක දෙනවා. මේක දෙනවා. එතකොට සේරම එතකොට වෙරළු ගෙඩි 1 2 3 4 5ක් මෙයාට 5ක් මේ පුජ්‍යලයට ලැබිලා තියෙනවා. මේ පුජ්‍යලයටත් 5ක් ලැබෙනවා. එතකොට මේ ආකාරයට එතකොට කිසියම් දෙයක් එහෙම මේ අවස්ථාවේදී වෙරළු ගෙඩි 10ක් පුජ්‍යලයන් එතකොට දෙන්නෙක් අතරේ බෙදෙනකොට ඒක එතකොට කොහොමද මේ අවස්ථාවේදී මේක කරන්න කියන එක ප්‍රායෝගිකව දූල පුතාලට මේකෙ පෙන්වුවේ. එතකොට මේ අවස්ථාවේදී එතකොට ඒක කොහොමද ඒක මේ ප්‍රායෝගිකව කරන්න කියන එක තමයි මෙතන පෙන්වුවේ. අපි ඊළඟට බැලුවොත් එහෙම ඒක රසිකට වෙරළු ගෙඩි 5ක්ද සමීරට වෙරළු ගෙඩි 5ක්ද බැගින් ලැබෙනවා කියලා දක්වලා තියෙනවා. එතකොට මෙහෙම බෙදුවාම එතකොට එක්කෙනෙක්ට වෙරළු ගෙඩි 5යි අනිත් පුජ්‍යලයට වෙරළු ගෙඩි 5යි ලැබෙනවා කියලා දක්වලා තියෙනවා. මෙසේ දෙදෙනා අතර වෙරළු බෙදෙන ආකාරය විස්තර කරනු ලබන්නේ එතකොට මෙසේ දෙදෙනා අතර වෙරළු බෙදෙන ආකාරය විස්තර කරනු ලබන්නේ 10 බෙදීම 2 ලෙස. එතකොට මේ අවස්ථාව අපි බැලුවොත් එහෙම එතකොට සේරම තියෙනවා කීයක්ද 10ක්. එතකොට වෙරළු ගෙඩි 10ක් තියෙනවා. ඒක දෙදෙනෙක් අතර බෙදීම. ඒ කියන්නේ බෙදනවා. දෙදෙනෙක් අතර බෙදනවා. ඒක මේ ආකාරයට අපි දක්වන්නේ 10 බෙදීම 2 කියන බෙදීම කියන සලකුණ අපි භාවිතා කරන්නේ.
මෙතන මේකෙදි බෙදීම කියන එක අපි මෙහෙම මේ ආකාරයට අපි ඒක ලියන්නේ. එතකොට 10 බෙදීම 2 කියලා අපි කියන්නේ. අපි බැලුවොත් එහෙම එතකොට ඒ අණුව 10 බෙදීම 2 සමානයි කීයද? 5. ඒ අණුව 10 බෙදීම 2 සමාන වෙනවා කීයටද? 5ට. ඒ අණුව එතකොට 10 බෙදීම 2 කියන එක 5 කියන එක තමයි ලැබෙන්නේ. මෙය පහත ආකාරයටද පැහැදිලි කරගත හැකිය කියලා දක්වලා තියෙනවා. එතකොට මේකත් එතකොට මේක මේ පල්ලෙහා තියෙන ආකාරයට එතකොට පැහැදිලි කරගන්න පුළුවන් කියලා දක්වලා තියෙනවා. අපි මේක පොඩ්ඩක් බලලා අපි ඊළඟට ආපහු විස්තර කරන්න බලාපොරොත්තු වෙනවා. 10ට පහේ ගොඩවල් දෙකක් තියෙයි කියලා. එතකොට 10 කියන එක පහේ ගොඩවල් වලට වෙන් කරෝතින් අපි 10 වෙල්ලු ගෙඩි 10ක් තියෙනවා. ඒක වෙල්ලු ගෙඩි පහේ ගොඩවල් වලට වෙන් කරොත් එහෙම අපිට වෙල්ලු ගෙඩි පහේ ගොඩවල් දෙකක් අපිට ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ එතකොට වෙල්ලු ගෙඩි එතකොට පහේ ගොඩවල් එතකොට දෙකක් අපිට ලැබෙනවා. එනම් එතකොට 10 සමාන වෙනවා 5 වැඩි කිරීම 2. 10 කියන එක සමාන වෙනවා 5 වැඩි කිරීම 2 කියන එකට. එම නිසා 10 සමාන ගොඩවල් දෙකකට බෙදූ විට එක් ගොඩක 5ක් තිබෙනවා. ඒක කියන්නේ එතකොට 10 බෙදීම 2 කියන එක 5 කියන එක මෙතන දක්වලා තියෙනවා. මේ කොටස් දූල පුතාලා ඒක යන්තම් ඒක මොකද්ද මේ කියන්නේ කියන එක අහලා චුට්ටක් තේරුම් ගත්තාම ඇති. ඒක ලොකුවට හිතන්න යන්න එපා. මොකද මේ ගණිතය කියලා කියන්නේ මේවා මේ පැහැදිලි කිරීමටත් වඩා අපි ඒක කොහොමද භාවිතා කරන්න කියන එක තමයි වැදගත් වෙන්නේ. ඒක නිසා මේ කොටස දූල පුතාලා ඉස්සරහට භාවිතා කරන්න හොඳට පුරුදු වුණාට පස්සේ නැවතත් මේක පොඩ්ඩක් කියවලා බලන්න. පොතේ තියෙන එක නැවත පාරක් කියවලා බලන්න. එතකොට දූල පුතාලට මේක හොඳින් තේරුම් ගන්න පුළුවන්. ගොඩක් වෙලාවට දූල පුතාලා කරන්නේ මුලින් පොත පොඩ්ඩක් කියවනවා. ගොඩක් වෙලාවට ගණන් හදලා ඉවරනාට පස්සේ ආපහු පොත කියවීමක් කරන්නේ. ඒක නිසා මේක හොඳින් තේරුම් ගන්න ගොඩක් වෙලාවට අපහසු වෙනවා. ඒක නිසා අපි මේ කොටස යන්තම් දුරට කියවනවා. නමුත් ඒක හොඳින් තේරුම් ගන්න නම් දූල පුතාලා මේක භාවිතා කරලා ගණන් හදලා ආපහු පාරක් ඒ කොටස කියවන්න වෙනවා. ඊළඟ කොටස අපි බැලුවොත් එහෙම එතකොට මෙතන අපි මෙතෙක් වෙලා කතා කරේ එතකොට වෙරළු ගෙඩි 10ක් කොහොමද යාළුවෝ දෙන්නෙක් අතර බෙදන්නේ කියන එක. වෙරළු ගෙඩි 10ක් කොහොමද යාළුවෝ දෙන්නෙක් අතර බෙදන්නේ කියන එක. කියන්නේ එක එතකොට ඒක අපි කරන්න ඕන වෙරළු ගෙඩි 10 ගොඩවල් දෙකකට වෙරළු ගෙඩි 10ක් තියෙන එක අපි ගොඩවල් දෙකකට වෙන් කරනවා. එතකොට ඒ 10 කියන එක එතකොට ගොඩවල් දෙකකට වෙන් කරාම අපිට පහේ ගොඩවල් තමයි ලැබෙන්නේ. එතකොට මුළු සංඛ්‍යාව එතකොට 10ක් තියෙනවා. ඒක කොටස් දෙකකට වෙන් කරාම එතකොට අපිට 5 තමයි ලැබෙන්නේ. එක ගොඩකට 5ක් කියන ඒවා තමයි ලැබෙන්නේ. එතකොට අපි මේ අවස්ථාවේදී එතකොට අපිට 5ක් තමයි ලැබෙන්නේ. එතකොට මොන හරි ප්‍රශ්න තියෙනවද දූල පුතාලට එකකින් අහන්න? සර් ඒක ලියා ගන්න ඕනද? තාම ලියා ගන්න අවශ්‍ය නැහැ පුතා. එතකොට අපි මේක පොඩ්ඩක් මේ කියන කොටස පොඩ්ඩක් අපි බලලා අපි ඉස්සරහට ඒක පොඩ්ඩක් ලියා ගනිමු. අපි මේ පූර්ණ සංඛ්‍යාවකින් බෙදීම කියන කොටස අපි ඉස්සරහට ලියා ගනිමු. ඒක වැදගත්ම කොටස. මොකද මේ වගේ මේ පැහැදිලි කිරීම කරන කොටස් ගොඩක් වෙලාවට අපි ගණන් හදනකොට ඒක අපිට ගොඩක් වෙලාවට දන්න දෙයක් වෙනවා කාලයත් එක්ක. අපි ඒක නිසා අපි ඉස්සරහට පොඩ්ඩක් ඒක සුළු කරන ආකාරය පොඩ්ඩක් බලලා ඒකේ වැදගත් කොටසක් තියෙනවා නම් අපි ලියා ගනිමු. අපි එතකොට මේක බැලුවොත් එහෙම එතකොට අපි මෙතෙක් වෙලා කතා කරේ එතකොට වෙරළු ගෙඩි 10ක් කොහොමද දෙන්නෙක් අතර බෙදන්නේ කියලා. අපි ඊළඟට කතා කරන්න බලන්නේ ඊළඟ කොටස බැලුවොත් එහෙම බොත්තම් 7ක් යහළුවන් දෙදෙනෙකු අතර සමානව බෙදමු කියලා දක්වනවා. බොත්තම් එතකොට 7ක් තියෙනවා යාළුවෝ ඉන්නේ කීයද දෙන්නයි. එතකොට මෙතන මේ යාළුවෝ පළවෙනි යාළුවා මෙතන දෙවෙනි යාළුවා කිව්වොත් එහෙම
එක බොත්තමක් මෙයාට දෙනවා එක බොත්තමක් එතකොට මානි පැත්තෙන් අරන් ඉන්න මෙයාට දෙනවා මේ බොත්තම මෙයාට දෙනවා මෙතනින් බොත්තම මෙයාට දෙනවා මෙතනින් බොත්තමක් මෙයාට දෙනවා මෙතනින් බොත්තමක් මෙයාට දෙන එතකොට මෙයාට එතකොට බොත්තම් කීයක් ලැබුණාද බොත්තම් 3ක් ලැබුණා එයාට මෙයාට බොත්තම් කීයක් ලැබුණාද එයාට බොත්තම් 3ක් ලැබුණා නමුත් එකක් අපිට යාළුවෝ දෙන්න අතර බෙදන්න බැරි වෙනවා මොකද යාළුවන්ට සමානව බෙදන්න බෑ එතකොට එක්කෙනෙක් එතකොට හිතනවා මට වැඩිය මෙයාට දුන්නම කියනවා එතකොට මේ දෙන්න අතර එතකොට රණ්ඩුවක් වෙන කොහොමත් එතකොට ඒක නිසා මේකේ බෙදන්න වෙන්නේ එතකොට හරියට සමානව යාළුවෝ දෙන්න අතර ඒක නිසා එතකොට මොකද වෙන්නේ එක යාළුවෙක්ට 3යි අනිත් යාළුවටත් 3යි එකක් ඉතුරු වෙනවා එතකොට මේ අවස්ථාවේදී එතකොට යාළුවෝ දෙන්න අතර එතකොට මේ 7 කියන බොත්තම් 7 බෙදුවොත් එහෙම එක යාළුවෙක්ට 3යි අනිත් යාළුවටත් 3යි ඉතුරු වෙනවා එකක්. එතකොට අපි මේක සුළු කරන ආකාරය එතකොට පොඩ්ඩක් අපි බැලුවොත් එහෙම එතකොට මේකෙදි මේ දක්වලා තියෙන පොතේ කොටස අපි බලලා අපි ඉස්සරහට ඒක අපහු විස්තර කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට අපි සාමාන්‍යයෙන් බෙදීම කියන එක මෙතන මේ 7 කියන එක බෙදීම කියන එක මේක දක්වන්නේ ඊළඟට ඊට පස්සේ බෙදීම 2 කියලා අපි ලියන්නේ 7 බෙදීම 2 7 දෙකෙන් බෙදුවාම කීයද 3යි දූල පුතාලා ඒ කිට්ටු සංඛ්‍යාව එතකොට 7 කියන එක දෙකෙන් බෙදෙන්නේ නැහැ එතකොට 6 තමයි දෙකෙන් බෙදෙන්නේ 6 කියලා කියන්නේ දෙවරක් 3 6යි දෙවරක් 3 තමයි 6 වෙන්නේ. එතකොට 2 3 තමයි මෙතන තියෙන දෙවරක් 3 කීයද 6යි. එතකොට මෙතන 7ක් තියෙනවා. නමුත් මේකෙදි එතකොට දෙවරක් 3 කියලා කියන්නේ 6යි. එතකොට එහෙනම් ඉතුරු 1යි. එතකොට අපි මේක මේ දක්වලා තියෙන මේ පූර්ණ සංඛ්‍යා එතකොට මෙතන බොත්තම් 3ක් අපිට ලැබෙනවා කියන එකට අපි ලබ්ධිය කියනවා. ඉතුරු වෙන සංඛ්‍යාව එක බොත්තමක් ඉතුරුණා අපි ඒකට කියනවා ශේෂය කියලා. එතකොට අපි මේක බැලුවොත් එහෙම 7ට 2 ඒවා උපරිම වශයෙන් 3ක් ඇතුළත් අතර 3 වැඩි කිරීම 2 6ක් වෙනවා. එවිට ඉතිරි වන්නේ එකකි. ඒ අනුව 7 2කින් බෙදූ විට 3යි ඉතිරි 1යි. එනම් 7 2කින් බෙදූ විට ලබ්ධිය 3ක් සහ ශේෂය 1ක් වෙනවා කියලා දක්වලා තියෙනවා. අපි මේ කොටස වැදගත් කොටස් අපි ඒක ලියා ගනිමු. අපි ඒක ලියා ගන්න බලාපොරොත්තු වෙනකොට අපි මෙතනට වෙනකන් කතා කරා. අපි ආපහු මතක් කරලා මේක වැදගත් කොටස ටික ලියාගෙන අපි ඉස්සරහට යන්න බලාපොරොත්තු වෙනවා. දූල පුතාලා මේ කොටස ලියා ගන්න එතකොට පූර්ණ සංඛ්‍යාවක් තවත් පූර්ණ සංඛ්‍යාවකින් බෙදීම කියලා. දූල පුතාලා ලියාගෙන කියන්නේ ලියාගෙන ඉවර නම් හරි සර්. ඕකේ. චුට්ටක් ඉන්න. අපි බැලුවොත් එහෙම එතකොට අපි මේක බැලුවොත් එහෙම අපි මේ කොටස අපි මේක පොඩ්ඩක් ලියා ගන්න බලාපොරොත්තු වෙන චුට්ටක් ඉන්න දූල පුතාලා මම මේ කොටස ඉස්සෙල්ලා මකන්නම් පේන එක නැති අඩු වෙන හින්දා
දූල පුතාලා මේ කොටස ලියා ගන්න. එතකොට වෙරළු ගෙඩි 10ක් මේක නම් අවශ්‍ය නැහැ. වෙරළු ගෙඩි 10ක් මිතුරන් දෙදෙනෙකු අතර සමසේ බෙදූ විට එක් අයෙකුට ලැබෙන වෙරළු ප්‍රමාණය කියලා ලියන දුල පුතාලා. ප්‍රශ්නාර්ථයක් දාගන්න. එතකොට අපි කෙලින්ම මේක ගානක් ලියාගන්නේ. දුල පුතාලා එතකොට මේ ගාන හදන විදිය පොඩ්ඩක් බලන්න. ඒක තමයි ෂෝට් නෝට් එකේ අපි ලියන්නේ. එතකොට ගානක් කෙලින්ම එතකොට පූර්ණ සංඛ්‍යාවක් තවත් පූර්ණ සංඛ්‍යාවකින් බෙදීම කියන එක ලියලා එතකොට ඒකට ගානක් අපි ලියන්නේ. වෙරළු ගෙඩි 10ක් එතකොට මිතුරන් දෙදෙනෙකු අතර සමසේ බෙදූ විට සමසේ කියන එක වැදගත් වෙනවා. එක් අයෙකුට ලැබෙන කියලා ලියා ගන්න දුර පුතාලා. එක් අයෙකුට ලැබෙන වෙරළු ප්‍රමාණය සර් ඔව් කියන්න. මිතුරන් දෙදෙනෙකු අතර සමසේ මිතුරු කැල්ල බෙදුනේ චුට්ටක් ඉන්න මම ආපහු කියන්නම්. වෙරළු ගෙඩි 10ක් මිතුරන් දෙදෙනෙකු අතර සමසේ බෙදූ විට එක් අයෙකුට ලැබෙන වෙරළු ප්‍රමාණය. වෙරළු ගෙඩි 10ක් මිතුරන් දෙදෙනෙකු අතර සමසේ බෙදූ විට එක් අයෙකුට ලැබෙන වෙරළු ප්‍රමාණය. වෙරළු ගෙඩි 10ක් මිතුරන් දෙදෙනෙකු අතර සමසේ බෙදූ විට එක් අයෙකුට ලැබෙන වෙරළු ප්‍රමාණය. ඕන්න දුර පුතාලට කොපමණද කියලා ලියාගත්තා කමන්නේ. ප්‍රශ්නාර්ථය දාගන්න කොපමණද කියලා ලියාගෙන ප්‍රශ්නාර්ථය දැම්මක් කමන්නේ. ඕකේ අපි ඊළඟ කොටසට එහෙමුණොත් යන්න බලාපොරොත්තු වෙනවා. අපි ඒක එතකොට කොහොමද ලියන්නේ කියන එක අපි කතා කරොත් එහෙම එතකොට දූල පුතාලා එක ලියා ගන්න. එතකොට මේ කොටස අපි ලියා ගන්න බලාපොරොත්තු වෙනවා. කෙලින්ම මේ ගානක් විදිහට මම මේක ලියා ගන්න බලාපොරොත්තු වෙන. එතකොට දූල පුතාලා ලියා ගන්න එක් අයෙකුට ලැබෙන වෙරළු ප්‍රමාණය සමානයි එක් අයෙකුට ලැබෙන වෙරළු ප්‍රමාණය සමානයි කීයද 10 බෙදීම 2. මොකද වෙරළු ගෙඩි 10ක් තියෙනවා. ඒක දෙන්නෙක් අතර බෙදුවාම එතකොට එක් අයෙකුට ලැබෙන. එතකොට 10 කියන එක සම්පූර්ණයෙන්ම එක් අයෙකුට ලැබෙන්නේ නැහැ. ඒක දෙන්නෙක් අතර බෙදෙනවා. ඒක නිසා 10 බෙදීම 2 තමයි එක් අයෙකුට ලැබෙන වෙරළු ප්‍රමාණය. වෙරළු ගෙඩි 10ක් තියෙනවා. ඒ 10ම එක්කෙනෙක්ට ලැබෙන්නේ නැහැ. එතකොට ඒ 10 කියන එක කොටස් දෙකකට බෙදෙනවා. ඒක නිසා තමයි 10 බෙදීම 2 කියලා අපි දක්වන්නේ. එක් අයෙකුට ලැබෙන වෙරළු ප්‍රමාණය සමාන වෙනවා 10 බෙදීම 2. ඒක ලියා ගන්න දූල පුතාලා. එතකොට 10 කියන එක අවශ්‍ය නම් අපි මේ වගේ අවස්ථා අපි මෙහෙම මේ ආකාරයට සුළු කරන්න අපි කලින් අවස්ථාවේදී අපි ඊළඟට අපි කතා කරන ඒ බෙදීම ක්‍රමය අපි මෙතන ලියාගත්තා කමන්නේ දූල පුතාලා. ඔව් 10 බෙදීම 2 5 ඒක හරි දූල පුතාලා. අපි ඒක මේ ආකාරයට 10 පස්සරත්
දෙවරක් කීයද 10 හැදෙන්නේ දෙවරක් 5. දෙවරක් 5 10යි ඉතුරු බිඳුවයි. ඒක මේකෙදී දූල පුතාලා මෙතන 5 කියලා මෙහෙම ලියා ගන්න. මේ කොටසත් ලියා ගන්න එක හොඳ වෙයි. අපි ඉස්සරහට ලියා ගන්න චුට්ටක් ඉන්න දූල පුතාලා. මේක ලියා ගන්න උඩ කොටස මේක ලබ්ධිය කියලා ලියා ගන්න. මේක ශේෂය කියලා ලියා ගන්න. මේකේ පිළිතුර 15 කියන එක තමයි මෙතනට මේ යන්නේ. දූල පුතාලා ලියාගෙන ඉවර නම් කියන්න. ලියාගෙන ඉවරයි සර්. ලියාගෙන Okay. ඉවරයි සර්. ඕකේ. අපි ඒක බැලුවොත් එහෙම එතකොට ඊළඟ කොටස තාම ලියාගන්න දූල පුතාලා නැහැ කියලා හිතනවා. එතනින් ඒ ගාන ඉවර වෙනවා. අපි ඊළඟ ගාන බැලුවොත් එහෙම අපි මේ ගාන අපි මේක බැලුවොත් එහෙම අපි බැලුවොත් එහෙම බොත්තම් 7ක් යහළුවන් දෙදෙනෙකු අතර සමානව බෙදූ විට බොත්තම් 7ක් එතකොට බොත්තම් 7ක් කියන එක බොත්තම් 7ක් යහළුවන් දෙදෙනෙකු අතර සමානව බෙදූ විට එක් අයෙකුට ලැබෙන මේක දූල පුතාලා ලියා ගන්න. එතකොට බොත්තම් 7ක් යහළුවන් දෙදෙනෙකු අතර සමානව බෙදූ විට එක් අයෙකුට ලැබෙන බොත්තම් ගණන කොපමණද කියන එක මම ප්‍රශ්නාර්ථය දැම්මේ. දූල පුතාලා කොපමණද කියලා ලියාගත්තා කමන්නේ. සහ ඉතිරි වන බොත්තම් ගණන. එතකොට බොත්තම් 7ක් යහළුවන් දෙදෙනෙකු අතර සමානව බෙදුවහම එක් අයෙකුට ලැබෙන බොත්තම් ගානයි ඉතිරි වන බොත්තම් ගානයි මෙතන කතා කරන්නේ. අපි බැලුවොත් ඒ දූල පුතාලා එක හරිද? ලියා ගන්න බොත්තම් 7ක් යහළුවන් දෙදෙනෙකු අතර සමානව බෙදූ විට බොත්තම් 7ක් එතකොට සර් ලැබෙන එකට පස්සේ මොකද තියෙන්නේ? චුට්ටක් ඉන්න මම ආපහු කියන්නම්. බොත්තම් 7ක් යහළුවන් දෙදෙනෙකු අතර සමානව බෙදූ විට එක් අයෙකුට ලැබෙන බොත්තම් ගණන. එක් අයෙකුට කොච්චර බොත්තම් හම්බ වෙනවද කියන එක් අයෙකුට ලැබෙන බොත්තම් ගණන සහ මෙතන ප්‍රශ්නාර්ථය අවශ්‍ය නැහැ. සහ ඉතිරි වන බොත්තම් ගණන.
එතකොට බොත්තම් 7ක් තියෙනවා. යහළුවන් දෙදෙනෙකු අතර සමානව බෙදනවා. එවිට එක් අයෙකුට කොච්චර බොත්තම් ගාණක් ලැබෙනවද? කොච්චර බොත්තම් ගාණක් ඉතිරි වෙනවද? හරි සර් ලියාගත්තා. හරි ඕකේ. හරි සර්. ඕකේ. අපි බැලුවොත් එහෙම අපි ඒක ලියා ගන්න එක බැලුවොත් එහෙම එතකොට අපි මේ කොටස අපි මේක මුලින්ම ලියා ගන්න එක හොඳ වෙනවා. එතකොට අපි මේ 7 කියන එක දෙකෙන් බෙදෙන එක අපි ලියා ගන්න එක හොඳ වෙනවා. ඒක දූල පුතාලා පැත්තකින් ලියා ගන්න ඉස්සෙල්ලා. ඒ කියන්නේ මේක උත්තරේ එතකොට අපිට ලියන්න වෙන්නේ මුලින්ම අහන්නේ එතකොට එක් අයෙකුට ලැබෙන බොත්තම් ගණන කියලා අපිට එතකොට ලියන්න වෙන්නේ මම මෙතනම ලියන්න. එතකොට එක් අයෙකුට ලැබෙන බොත්තම් ගණන එක් අයෙකුට ලැබෙන බොත්තම් ගාන අපිට මුලින්ම ලියන්න වෙන්නේ. එතකොට ඒක අපි ලියනවා ඊළඟට ඉතිරිවන බොත්තම් ගණන. ඒක අපි ලියනවා. එතකොට එක් අයෙකුට ලැබෙන බොත්තම් ගානයි ඉතිරිවන බොත්තම් ගානයි අපි ලියන්න ඕන. ඒක අපි පැත්තක සුළු කරනවා. එතකොට අපි බැලුවොත් එහෙම එතකොට මේක මම මෙතන ලියන්නම් මේ කොටස දූල පුතාලා මං හිතන්නේ ලියා ගන්න එක හොඳ වෙනවා. මේ චුට්ටක් ඉන්න. මේ කොටස එතකොට මේක ලියා ගන්න එක වැදගත් වෙනවා. මේක ලියාගෙන මේ ලබ්ධිය කියන කොටස ගේන්න මෙතනට. ඒ කියන්නේ ඒකේ 3 කියන එක වරහන් ඇතුලේ ලියා ගන්න දූල පුතාලා ලබ්ධිය කියන එක චුට්ටක් ඉන්න. ඕකේ. එතකොට මේක ලියාගෙන ඊට පස්සේ ඉතිරි වන බොත්තම් ගාන අපි බැලුවොත් එහෙම එතකොට මෙතන ඉතිරි වන බොත්තම් ගාන එතකොට මෙතන ශේෂය 1 කියන එක මෙතන වරහන් ඇතුළේ ලියා ගන්න ශේෂය කියලා. හරිද දූල පුතාලා එක ලියා ගන්න පුළුවන් දෙයක? එතකොට අපි මේක එක් අයෙකුට ලැබෙන බොත්තම් ගණන කියලා ලිව්වා. ඒක ඊට පස්සේ එහෙම තියන්න ඇරලා ඊට පස්සේ ඉතිරි වන බොත්තම් ගණන කියලා ලිව්වා. ඊට පස්සේ අපි පැත්තක මෙහෙම සුළු කරා. අපි මේක අපි බැලුවාම එතකොට මේ අවස්ථාවේදී එතකොට 7 කියන එක ඊට පස්සේ අපි දෙකෙන් බෙදන්නේ 7 දෙකෙන් බෙදනවා 3ක් එනවා. 3 වරක් 2 කියන එක 6යි ඉතුරු 1යි. එතකොට ඉතුරු වෙන එක ශේෂය කියලා ලියන්නේ. ශේෂය තමයි මෙතන ඉතිරි වන බොත්තම් ගාන කියන තැනට එන්නේ. ලබ්ධිය කියන කොටස තමයි එක් අයෙකුට ලැබෙන බොත්තම් ගාන විදියට ලැබෙන්නේ කියන එක. ඒක දූල පුතාලා තේරුම් ගන්න. එතකොට 3 කියන එක එතනට එන්නේ වරහන් ඇතුලේ ලියාගන්න ලබ්ධිය කියලා. ඊළඟට ඉතිරි වන බොත්තම් ගණන ශේෂය කියලා ලියලා එක වෙන්නේ එතකොට. ඒක ලියාගෙන ඉවර වෙනහම කියන්න. හරි සර්. හරි. ලියාගෙන ඉවරයි සර්. ඕකේ. අපි එහෙනම් ඊළඟ කොටසට යන්න බලාපොරොත්තු වෙනවා. චුට්ටක් ඉන්න දූල පුතාලා.
ලියාගෙන ඉවරයි සර්. ඕකේ හරි. අපි බැලුවොත් එහෙම එතකොට ඊළඟ කොටසට අපි යන්න බලාපොරොත්තු වෙනවා. ඊළඟ කොටස දූල පුතාලා හොඳින් දන්න දෙයක් කලින් අපි ගොඩක් වෙලාවට මේ කතා කරා ඕනම සංඛ්‍යාවක් 10න් ගුණ කරන අවස්ථාව කතා කරා 100න් ගුණ කරන අවස්ථාව කතා කරා 1000න් ගුණ කරන අවස්ථාව ගැන කතා කරා. දැන් කරන්නේ මොකද්ද? ඒක අනිත් පැත්ත. ඕනම සංඛ්‍යාවක් 10න් බෙදනකොට මොකද්ද කරන්නේ? 100න් බෙදනකොට මොකද්ද කරන්නේ? 1000න් බෙදනකොට මොකද්ද කරන්නේ කියන එක තමයි අපි දැන් මේ කතා කරන්නේ. එතකොට මේ 10න් බෙදන 100න් බෙදන 1000න් බෙදන කියන එකත් ඒකේ ಗುಣ කරන එකත් ඉතාම වැදගත්. ගණන් වලදී ගොඩක් වෙලාවට මේ වගේ දේවල් ඇත්තටම අපි දිනදා භාවිතා කරන දේවල්. ඒක නිසා 10න් ගුණ කිරීම 100න් ගුණ කිරීම 1000න් ගුණ කිරීම කියන එකත් 10න් බෙදීම 100න් බෙදීම 1000න් බෙදීම කියන එකත් ඉතාම වැදගත් වෙනවා. අපි මේ අවස්ථාවේදී කතා කරන්න හදන්නේ එතකොට බෙදීම. එතකොට සංඛ්‍යාවක් එතකොට 10න් බෙදුවාම මොකද වෙන්නේ? 100න් බෙදුවාම මොකද වෙන්නේ? එතකොට 1000න් බෙදුවාම මොකද වෙන්නේ කියලා. ඔව් කියන්න පුතා. අපි එතකොට බැලුවොත් එහෙම එතකොට අපි මං ආපහු සල්ලි වලින් කතා කරන එතකොට රුපියල් 20ක් තියෙයි කියලා. රුපියල් 20ක් තියෙනවා. මේක අපි 10 කොලි වලින් කොහොමද දෙන්නේ? 10 කොල කීයක් දෙන්නවද රුපියල් 20කට? 2යි නේ. එතකොට රුපියල් 20 කියන එක බෙදනවා 10 කොල වලින්. ඒ කියන්නේ 10 කොල ඒවා කීයක් රුපියල් 20ට දෙන්න ඕනද? 2ක් වෙනවා. එතකොට ඕනම සංඛ්‍යාවක් එතකොට ඒ අපි මේ අවස්ථාවේදී ඊළඟ දක්වලා තියෙන රුපියල් 200 කියන එක රුපියල් 200 කියන ඒවා රුපියල් 200ක් තියෙනවා. මේක එතකොට අපි 100 කොළ වලින් 100 කොළ වලින් දෙන්න ගියොත් එහෙම කීයක් ලැබෙනවද කියලා එතකොට මේක බෙදීම 100 කියන එක 2යි. එතකොට මේ අවස්ථාවේදී එතකොට 100 කොළ නම් 2යි. අපි රුපියල් මේක ආපහු බැලුවොත් එහෙම රුපියල් 200 කියන එක ඒක 10 කොළ වලින් දුන්නොත් එහෙම කීයක් ලැබෙනවද? 10 කොළ කීයක් දෙන්න ඕනද? 20යි. එතකොට 10 කොළ එතකොට 10 කොළ එකක් 10යි 10 කොළ දෙකක් 20යි 10 කොළ තුනක් 30යි 10 කොළ හතරක් 40යි 10 කොළ පහක් 5යි එහෙම ගණන් කරන් ගියාම 10 කොළ 20ක් ලැබෙනවා. එතකොට අපි මේකෙදි මේ 10න් බෙදනවා කියන එක කෙටි ක්‍රමයක් අපි ඉස්සරහට කතා කරන්න හදන්නේ. එතකොට මේ අවස්ථාවේදී අපි කලින් කතා කරලා තියෙනවා ඕනම සංඛ්‍යාවක් 2 කියන එක වැඩි කරනවා කියලා 10න් වුණොත් එහෙම අපි කතා කරලා තියෙනවා මේ 2 කියන එක එහෙමම ලියලා මෙතන බිඳුව පිටිපස්සට දානවා කියලා අපි කතා කරා. එතකොට මේකෙදි අපි ඕනම සංඛ්‍යාවක් එතකොට ඕනම සංඛ්‍යාවක් ඊළඟට අපි කතා කරන්නේ 10න් බෙදනකොට මොකද වෙන්නේ කියන එක තමයි අපි මේ කතා කරන්නේ. ඕනම සංඛ්‍යාවක් අපි ඕනම සංඛ්‍යාවක් එතකොට ඕනම සංඛ්‍යාවක් එතකොට ඕනම සංඛ්‍යාවක් එතකොට 10න් බෙදුවාම මොකද වෙන්නේ කියන එක අපි බැලුවොත් එහෙම 20 කියන එක බෙදනවා 10යි 20 10න් බෙදුවාම මොකද වෙන්නේ අපි 20 කියන එක 10න් බෙදුවාම අපි කොහොමද ඒක දක්වන්නේ කිව්වොත් එහෙම මේකේ තියෙන මේ බිඳුවක් නැති වෙලා යනවා 10න් ඕනම සංඛ්‍යාවක් බෙදනවා කියන්නේ බිඳුවක් අයින් වෙනවා එතකොට ලැබෙන්නේ 2 එතකොට
බෙදීම කියන එකේදී එතකොට අපි දුර පුතාලා කලින් ඉගෙන ගත්තු අවස්ථාව එතකොට 20 10න් බෙදුවාම එතකොට 2යි එතකොට දෙවරක් 10 20යි මේ ආකාරයට එතකොට අපිට ලැබෙනවා ඉතුරු බිඳුවයි කියලා ඒක කෙටියෙන් කිව්වොත් එහෙම මේක ඕනම සංඛ්‍යාවක් 10න් බෙදනවා කියලා කියන්නේ මෙතන බිඳුවක් අයින් වෙනවා ඊළඟ කොටස අපි බැලුවොත් එහෙම ඕනම සංඛ්‍යාවක් එතකොට අපි බැලුවොත් එහෙම 200 කියන එක ඕනම සංඛ්‍යාවක් එතකොට බෙදනවා 100ෙන් ඕනම සංඛ්‍යාවක් 100ෙන් බෙදනවා කියලා කියන්නේ එතකොට මේකෙදි බිංදු දෙකක් අයින් වෙන එකට තමයි ඕනම සංඛ්‍යාවක් 100ෙන් බෙදනවා කියන්නේ එක බිංදුවයි බිංදු දෙකයි එතකොට මේකෙදි බිංදු දෙකක් අයින් වෙනවා දෙක කියන එක තමයි ලැබෙන්නේ එතකොට ඕනම සංඛ්‍යාවක් එතකොට 100ෙන් බෙදනවා කියලා කියන්නේ දෙක කියන එක තමයි අපිට ලැබෙන්නේ. ඊළඟ එක අපි බැලුවොත් එහෙම එතකොට ඕනම සංඛ්‍යාවක් එතකොට ඕනම සංඛ්‍යාවක් 1000න් බෙදනවා කියන එක බැලුවොත් එහෙම එතකොට 1000න් බෙදනවා කියන එක බැලුවොත් එහෙම ඒක කියන්නේ මොකද්ද මේකෙදි බිංදු 1යි 2යි 3ක් බිංදු 3ක් මේකේ අයින් වෙනවා එතකොට ලැබෙන්නේ 2යි ඔව් ඒක හරි පුතාලා එතකොට අපි මෙතෙක් කල් කතා කරපුවා එහෙම බැලුවොත් එහෙම එතකොට ඕනම සංඛ්‍යාවක් එතකොට 10 ගුණාකාර වලින් එතකොට වැඩි කියන්නේ 10න් වැඩි කරනවා නම් බිඳුවක් එකතු පිටිපස්සට දානවා කියලා කතා කරා. ඒ වගේම 10න් බෙදනවා නම් බිඳුවක් නැති වෙනවා කියලා කතා කරා. ඕනම සංඛ්‍යාවක් 100න් වැඩි කරනවා කියලා කතා කර 100න් වැඩි කරනකොට පිටිපස්සට බිඳු දෙකක් දානවා කියලා කතා කරා. ඒ වගේම ඕනම සංඛ්‍යාවක් 100න් බෙදනකොට පිටිපස්සේ තියෙන බිඳු දෙකක් නැති වෙනවා කියලා අපි කතා කරා. ඒ වගේම ඕනම සංඛ්‍යාවක් 1000න් වැඩි කරනකොට ඒ පිටිපස්සට ඒ සංඛ්‍යාව ලියලා ඒක පිටිපස්සට බිඳු 3ක් දානවා කියලා කතා කරා. ඒ වගේම ඕනම සංඛ්‍යාවක් 1000න් බෙදනකොට ඒ පිටිපස්සේ තියෙන බිඳු 3ක් නැති වෙනවා කියලා අපි කතා කරා. ඒක ඊටාම වැදගත් කොටසක් දුල පුතාලේ ඒක හොඳට මතක තියාගන්න අපි එදිනෙදා භාවිතා කරන කොටසක්. ඊටාම පහසුවෙන් දන්නවා නම් ඊටාම පහසුවෙන් සුළු කිරීම කරන්න පුළුවන් ඒ කොටස්. එතකොට අපි ඒ කොටස එතකොට ලියාගන්න එක හොඳ වෙයි අපි බැලුවොත් එහෙම එතකොට ඒක කොහොමද ලියාගන්නේ කියලා මේක අපි ලියාගනිමු එතකොට මේක මං හිතන්නේ ඒක හොඳ වෙයි මේක ලියාගන්න එතකොට 10න් බෙදීම කියන මේ අවස්ථාව මේක සංඛ්‍යාවක් 10න් බෙදීම චුට්ටක් ඉන්න දුර පුතාලා මේකම ලියාගන්න එහෙනම් එතකොට ඒක මං හිතන හොඳ වෙයි දකුණු පස අගට බිංදු එකක් ඇති සංඛ්‍යාවක් 10න් බෙදීම බිංදු එකක් චුට්ටක් ඉන්න ඔබ මෙහෙමම ලියාගන්න බිංදු එකකට වැඩි කියලා මේක එකක් වෙන්න පුළුවන් බිංදු දෙකක් වුණත් ප්‍රශ්නයක් නෑ 10න් බෙදනකොට බිංදු ටක් ඉන්න දකුණු පස අගට බිංදු එකකට වඩා ඇති දකුණු පස අගට එතකොට බිංදු එකකට වඩා ඇති දකුණු පස අගට බිංදු එකකට වඩා ඇති සංඛ්‍යාවක් 10න් බෙදීම. දකුණු පස අගට එතකොට බිංදු එකකට වැඩිය තියෙන සංඛ්‍යාවක් කොහොමද 10න් බෙදන්නේ කියන එක. ලියාගෙන තිත් දෙකක් හරි තියලා සංඛ්‍යාවේ අග ඇති
බිඳුවක් ඉවත් කිරීමෙන් පිළිතුර ලැබේ. එතකොට සංඛ්‍යාවක් තියෙනවා අපි කලින් කතා කරේ අපි හිතුවොත් එහෙම 200 කියලා බිංදුව එකකට වැඩිය වැඩි. එතකොට මේක 10න් බෙදනකොට මොකද වෙන්නේ? මේකේ පිටිපස්සේ තියෙන එක බිංදුවක් ඉවත් වෙනවා. එතකොට ලැබෙනවා 20 කියලා. එතකොට අපි මේක ලියාගත්තේ එතකොට ඒ 10න් බෙදීම කියනකොට දකුණු පසාකට බිංදු එකකට වඩා ඇති සංඛ්‍යාවක් එකක් වෙන්නත් පුළුවන්. එතකොට එකකට වැඩිය වෙන්නත් පුළුවන්. එතකොට එකකට වඩා එකක් හෝ ඊට වඩා කියලා ලියාගන්නේ කොහොමද වේ එහෙම වුණොත් චුට්ටක් ඉන්න එකකට වඩා කියලා මම මෙතන කිව්වේ එකක් හරි ඊට වඩා වැඩි කොටසක් කියන එක. එතකොට එකත් අයිතිව කිව්වේ චුට්ටක් ඉන්න ඉදිරි දකුණු පසාකට බිංදු එකක් හෝ ඊට වඩා කියලා ලියාගනිමු අපි ඒක හොඳ වෙයි. චුට්ටක් ඉන්න දුර පුතාලා එකක් හෝ ඊට වඩා ඇති සංඛ්‍යාවක් 10න් බෙදීම. එතකොට දකුණු පස අගට බිංදු එකක් හෝ ඊට වඩා ඇති සංඛ්‍යාවක් 10න් බෙදීම. සංඛ්‍යාවේ අග ඇති බිංදුවක් ඉවත් කිරීමෙන් පිළිතුර ලැබෙනවා. ඊළඟට දූල පුතාලා ලියා ගන්න ඊළඟ එක දකුණු පස අගට බිංදු දෙකක් හෝ ඊට වඩා යෙදී ඇති සංඛ්‍යාවක් 100න් බෙදීම. එතකොට සංඛ්‍යාවේ අග ඇති බිංදු දෙකක් ඉවත් කිරීමෙන් පිළිතුර ලැබෙනවා. එතකොට මේ කොටසේ මෙහෙම ලියා ගන්න දුවල පුතාලා දකුණු පස අගට බිංදු දෙකක් යදී ඇති සංඛ්‍යාවක්. එතකොට දකුණු පස අගට බිංදු දෙකක් හෝ ඊට වඩා යෙදී ඇති සංඛ්‍යාවක් 100න් බෙදීම කියලා ලියාගෙන එතකොට ලියා ගන්න 32ක් හරි ඊතලයක් හරි දාලා සංඛ්‍යාවේ අග ඇති බිංදු දෙකක් ඉවත් කිරීමෙන් පිළිතුර ලැබෙනවා. ඊළඟට ලියා ගන්න එතකොට මේ කොටස් තුනම දුල පුතාලා තේරුම්ගෙන කියලා හිතනවා. ඒ තුන ලියා ගන්න එතකොට දකුණු පස අගට බිංදු 3ක් හෝ ඊට වඩා යෙදී ඇති සංඛ්‍යාවක් 1000න් බෙදීම. සංඛ්‍යාවේ අග ඇති මම මෙතන පල්ලෙහායින් ලියන එක අග ඇති බිංදු 3ක් ඉවත් කිරීමෙන් පිළිතුර ලැබෙනවා. එතකොට මේක දුල පුතාලට තේරෙන්නේ පේන්නේ නැත්නම් තියෙනවා නම් කියන්න. එතකොට අපි මේකේ කතා කරපු කොටස දුල පුතාලා එක ලියාගෙන මම ආපහු විස්තර කරන්න බලාපොරොත්තු වෙනවා. දුල පුතාලා ලියාගෙන ඉවරුණොත් කියන්න.
දූල පුතාලා එක බලා මේ ලියාගෙන ඉවර නම් කියන්න. මේක හරිද දූල පුතාලා? එතකොට අපි මෙතන කතා කරේ දකුණු පස අගට බිංදු එකක් හෝ ඊට වඩා ඇති සංඛ්‍යාවක් 10න් බෙදීම. දකුණු පස අගට බිංදු එකක් හෝ ඊට වඩා ඇති සංඛ්‍යාවක් 10න් බෙදීම. ඒක කරන්නේ කොහොමද? සංඛ්‍යාවේ අග ඇති බිංදුවක් ඉවත් කිරීමෙන් පිළිතුර ලැබෙනවා. එතකොට අපි ඊළඟට කතා කරේ දකුණු පස අගට බිංදු දෙකක් හෝ ඊට වඩා යෙදී ඇති සංඛ්‍යාවක් 100න් බෙදීම. සංඛ්‍යාවේ අග ඇති බිංදු දෙකක් ඉවත් කිරීමෙන් පිළිතුර ලැබෙනවා. ඊළඟට අපි කතා කරේ දකුණු පස අගට බිංදු 3ක් හෝ ඊට වඩා ඇති සංඛ්‍යාවක් 1000න් බෙදීම. සංඛ්‍යාවේ අග ඇති බිංදු 3ක් ඉවත් කිරීමෙන් පිළිතුර ලැබෙනවා. එතකොට අපි ඒක කතා කරේ. හැමෝම දූල පුතාලා ලියාගෙන ඉවරද එතකොට? හරි සර්. ඕකේ. මේක දූල පුතාලා ඊළඟට අපි කලින් කතා කරලා තියෙන දෙයක්. ඕනම සංඛ්‍යාවක් බිංදුවෙන් ගුණ කළ විට පිළිතුර බිංදුව වෙනවා. ඕනම සංඛ්‍යාවක් බිංදුවෙන් ගුණ කරාම පිළිතුර බිංදුව වෙනවා. එතකොට ඕනම සංඛ්‍යාවක් එතකොට අපි මේක බැලුවොත් එහෙම එතකොට ඕනම සංඛ්‍යාවක් බිංදුවෙන් ගුණ කළ විට පිළිතුර බිංදුවක් වෙනවා. එතකොට මේක බිංදුවෙන් ගුණ කරාම දෙක කියන එක බිංදුවෙන් ගුණ කරාත් බිංදුවයි 28 කියන එක බිංදුවෙන් ගුණ කරාත් බිංදුවයි 412 කියන එක බිංදුවෙන් ගුණ කරාත් බිංදුවයි. බිංදුව නොවන ඕනම සංඛ්‍යාවකින් බෙදු විට පිළිතුර බිංදුව වෙනවා. එතකොට මේකෙදි මේක වැදගත් වෙන දූල පුතාලා ඒක හොඳට මතක තියාගන්න. එතකොට බිංදුව කියන එක ඕනම සංඛ්‍යාවකින් බිංදුවෙන් බෙදනවා කියන එක බෑ. ඒක ගණිතයේදී අර්ථ දැක්වීමක් කරන්නේ බිංදුව කියන එක. මේක ගණිතේ පවතින්නේ නෑ මේක. ඒක හොඳට මතක තියාගන්න. බිංදුව කියන එක බිංදුවෙන් බෙදීම කරන්න බෑ ඇත්තටම. ඒක හොඳට මතක තියාගන්න. එතකොට ඒක නිසා තමයි කියන්නේ බිංදුව නොවන ඕනම සංඛ්‍යාවකින් බෙදු විට පිළිතුර බිංදුව වේ කියලා. ඒක දූල පුතාලා හොඳට මතක තියාගන්න. බිංදුව කියන එක බිංදුවෙන් බෙදන්න බෑ ඇත්තටම. ඒක පවතින්නේ නැහැ ඇත්තටම. එතකොට බිංදුව නොවන ඕනම සංඛ්‍යාවකින් බෙදුවාම පිළිතුර බිංදුවක් වෙනවා. නමුත් කිසිම සංඛ්‍යාවක් බිංදුවෙන් බෙදීම කළ නොහැකිය කියලා දක්වලා තියෙනවා. නමුත් කිසිම සංඛ්‍යාවක් බිංදුවෙන් බෙදීම කළ නොහැකිය කියලා දක්වලා තියෙනවා. අපි මේ කොටස් දෙක විතරක් අපි ලියා ගන්න බලාපොරොත්තු වෙනවා. දූල පුතාලා ලියා ගන්න. ඕනම සංඛ්‍යාවක් බිංදුවෙන් ගුණ කළ විට පිළිතුර බිංදුව වේ. බිංදුව ඊළඟට මේක ලියා ගන්න. ඒක ඉවර වෙලා බිංදුව
බිඳුව නොවන ඕනම සංඛ්‍යාවකින් බෙදූ විට පිළිතුර බිඳුව වේ. එතකොට ඕනම සංඛ්‍යාවක් බිඳුවෙන් එතකොට ගුණ කරාම පිළිතුර බිඳුව වෙනවා කියන එක. ඕනම සංඛ්‍යාවක් එතකොට බිඳුවෙන් ගුණ කරාම පිළිතුර බිඳුව වෙනවා. බිඳුව නොවන ඕනම සංඛ්‍යාවකින් බෙදුවාම බිඳුව කියන එක බිඳුව නොවන ඕනම සංඛ්‍යාවකින් බෙදුවාම පිළිතුර බිඳුවක් වෙනවා. අපි ඊළඟ එක ලියා ගන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ මේ නමුත් කිසිම සංඛ්‍යාවක් කියන එක. මොකද බිඳුවෙන් කියන එක බිඳුවෙන් බෙදීම කියන එක අපි අර්ථකථනය කරන්නේ නැහැ ඇත්තටම. නමුත් ඒක දූල පුතාලා උසස් පෙළට එහෙම ගියාම ඊට සමාන දෙයක් ඇත්තටම ඉගෙන ගන්නවා. ඒක නිසා බිඳුවෙන් බෙදීම දැනට කරන්නේ නැහැ. නමුත් ඒක ඉස්සරහට ඒක පොඩ්ඩක් ඉගෙන ගන්න නිසා අපි ඒක ගැන පොඩ්ඩක් කතා කරන්නේ නැහැ. එතකොට අපි කතා කරේ ඕනම සංඛ්‍යාවක් බිඳුවෙන් වැඩි කරාම බිඳුවයි ඒ වගේම බිඳුව ඕනම සංඛ්‍යාවකින් බෙදුවාම බිඳුවයි. මේ ටික ලියාගෙන ඉවර නම් අපි අදට පාඩම මෙතනින් අවසන් කරන්න බලාපොරොත්තු වෙනවා. මෙතෙන්ට වෙනකන් තියෙන අභ්‍යාස කියන කොටස දූල පුතාලා හදලා නැත්නම් හදලා සේරම ටික එවන්න WhatsApp එකට දාන්න. අපි අදට පාඩම මෙතනින් අවසන් කරන්න බලාපොරොත්තු වෙනවා. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් දූල පුතාලට අහන්න පුළුවන්. ප්‍රශ්න නැත්නම් අපි අදට මෙතනින් පාඩම අවසන් කරනවා. දූල පුතාලට සුබ රාත්‍රියක්. රාත්‍රියක්. ඔකේ සුබ රාත්‍රියක් පුතා. සුබ රාත්‍රියක් සර්. ඔකේ සුබ රාත්‍රියක්.